මේ ළඟම තියෙන බ්‍රාහ්මණ සූත්‍රයේ මේ පින්වත් ආනන්ද ස්වාමීන් වහන්සේ හරි අපූර්ව ධර්ම විග්‍රහයක් කරනවා. මේ කවුද බ්‍රාහ්මණයෙකුට උන්නාව බ්‍රාහ්මණේ අරබයා. අන්න ඒ ගැන විස්තරෙත් සෝනා සිහිපත් කරන මේ අවස්ථාව ඉතාම වටිනවා. එහෙමයි පින්වසනස මේ ආනන්ද ස්වාමීන් වහන්සේ මේ කොසබෑ නුවර ගෝසිතාරාමේ වාසය කරන්නේ. එතකොට උන්වහන්සේ දන්න හඳුනන බ්‍රාහ්මණෙක් කියන මේ උන්නහප කියලා. ඉතින් මේ උන්නහ බ්‍රාහ්මණයා ආනන්ද ස්වාමීන් වහන්සේ බැහැ දකින්න පැමිණිලා පිළිසඳර කතා බහ යෙදෙනවා. සතුටු සාමිචි කතාවේ වෙදිලා පැත්තකින් වාඩි වෙලා අහනවා ආනන්ද ස්වාමීන් වහන්සේගෙන් මෙහෙම ප්‍රශ්නයක් පින් අසන. මොකද්ද? බවත් ආනන්දේනි ශ්‍රමණ ගෞතමයන් කෙරෙහි බඹසර වසන්නේ කුමන යහපතක් සලකාගෙන? ඔබ මේ බුදුරජාණන් වහන්සේක මේ පැවිදිලා මේ බඹසර වාසය කරන්නේ මොන වගේ යහපතක් බලාපොරොත්තු වෙන්නේ? එතකොට ආනන්ද ස්වාමීන් වහන්සේ උත්තරයක් දෙනවා. බ්‍රාහ්මණය භාග්‍යතුන් වහන්සේ කෙරෙහි බඹසර වසන්නේ තෘෂ්ණා ඡන්දයේ නැසීමෙන් වන යහපත සලකාගෙන. ඔන්න එක ලස්සන පරියායකින් උත්තරයක් දෙනවා. මේ නිවන ගැන කිව්ව එක පරියායක්. තෘෂ්ණා ඡන්දය, තෘෂ්ණාව කෙරෙහි තියෙන කැමැත්ත නැසීමෙන් වන යහපත. පින්වසනේ මේ සමස්ත ධර්ම ධාතුව මෙතන අදහස් වෙනවා. සමස්ත නිවන් මගම, සමස්ත නිවන ගැනම මෙතන විස්තර වෙනවා නේ පින්වසනේ. ඉතින් මේ පරයයන් උත්තර දුන්නාම අරයා පෙරලා ආයේ ප්‍රශ්නයක් අහනවා. මොකක්ද අහන්නේ? බවත් ආනන්දේනි මේ තෘෂ්ණා ඡන්දය ප්‍රහාණය පිණිස අනුගමනය කළ යුතු මාර්ගයක් තිබේද? ප්‍රතිපදාවක් තිබේද? එතකොට මේ ආනන්ද ස්වාමීන් වහන්සේ මේ විදිහට කියනවා. බ්‍රාහ්මණය මේ තෘෂ්ණා ඡන්දය ප්‍රහාණය පිණිස අනුගමනය කළ යුතු මාර්ගයක් ඇත්තේ, ප්‍රතිපදාවක් ඇත්තේ. එතකොට බ්‍රාහ්මණය අහනවා, බවත් ආනන්දේනි මේ තෘෂ්ණා ඡන්දය ප්‍රහාණය කිරීම පිණිස අනුගමනය කළ යුතු මාර්ගය කුමක්ද, ප්‍රතිපදාව කුමක්ද? එහෙනම් ආනන්ද ස්වාමීන් වහන්සේකින් අහනවා, මේ එක මොකද්ද? දැන් ඔන්න ඉස්සලාම ඇහුවා මේ බඹසර වසන්නේ ඇයි? තෘෂ්ණා වකරේ තියෙන ඡන්දය දුරු කරලා මේ සම්පූර්ණ යහපත සලස ගන්න. එහෙනම් ඒකට ප්‍රතිපදාවක් තියෙනවද? මාර්ගයක් තියෙනවද? තියෙනවායි කිව්වා. ඊට පස්සේ ඇහුවා, ඒක මොකක්ද? බොහොම මේ බුද්ධිමත් කෙනෙක්ගේ කතා විලාසයක් නේ මේ. බ්‍රාහ්මණයා බුද්ධිමත් කෙනෙක්. ඉතින් ඒ ප්‍රතිපදාව මොකක්ද? එතකොට කියනවා, බ්‍රාහ්මණය මෙහිලා භික්ෂුව බලවත් ඡන්දය තුළින් උපදවාගත් සමාධියෙන් හා පදං වීරියෙන් යුතු ඉර්ධිපාදේ වැඩයි. ඔන්න මේ ආනන්ද ස්වාමීන් වහන්සේ මේ ඉර්ධිපාද පරියායෙන් තමයි, මේ ඉර්ධිපාද සංයුත්තේන ඉර්ධිපාද වලින් තමයි මේ මෙයාට ධර්මයේ දේශනා කරලා පිළිතුරු ලබා දෙන්නේ. පිළිතුරු ලබා දෙන්නේ. ඉතින් එතකොට කියනවා මේ ඡන්ද සමාධි ප්‍රදාන සංස්කාර සමන්නාගත ඉර්ධිපාදේ වැඩනවා. ඊළඟට බලවත් වීරිය තුළින් උපදවාගත් සමාධියෙන් යුතු, ඒ කියන්නේ වීරිය, වීරිය සමාධි ප්‍රදාන සංකාර සමන්නාගත ඉර්ධිපාදේ වැඩනවා. එහෙමයි. ඊළඟට චිත්ත සමාධි ප්‍රධාන සංකාර සමන්නාගත ඉර්ධිපාදේ වඩනවා. ඊළඟට වීමංසා සමාධි ප්‍රධාන සංකාර සමන්නාගත ඉර්ධිපාදේ වඩනවා කියලා ආනන්ද ස්වාමීන් වහන්සේ උත්තර දුන්නා. එහෙමයි. මේ ඉර්ධිපාද හතර ගැන උත්තර දීලා කියනවා, බ්‍රාහ්මණය මේ තෘෂ්ණා ඡන්දය ප්‍රහාණය පිණිස අනුගමනය කළ යුතු මාර්ගය මෙයයි. ප්‍රතිපදාව මෙයයි. ඉර්ධිපාද හතර වැඩීම. වැඩීම. ඒතර බයන් පින් අසන මුල අපිට සූත්‍රයක මුණ ගැසුණා. එහෙමයි. ආර්ය මාර්ගයේ තමයි දුක්ඛය කරන. එහෙමයි. සම්මා දුක්ඛක් හේතුව. සම්මා. එහෙමයි සානස. එතකොට ඒක තමයි මේ ඉර්ධිපාද වැඩීමෙන් හරියට කිරීම සිද්ධ වෙන්නේ. දුක වැළැයීම නේද? දුක දුකින් නිදහස් වීම. වැරදුනොත් වැරදෙන්නෙත් ඒක කිව්වා. ඉර්ධිපාද වරද්ද ගත්තොත් එහෙනම් අන්න ඒ පරිහායට මේක බොහොම ගැළපිලා යනවා. ඉතින් මොකද වෙන්නේ? මේ විදිහට සුස්නා ඡන්දේ ප්‍රහාණය පිණිස තමයි අපි මේ ප්‍රතිපදාව වඩන්නේ. එහෙම කිව්වහම මෙයා අහනවා ප්‍රශ්නයක්. මේක හරි සංකීර්ණ ප්‍රශ්නයක් අහනවා. බවත් ආනන්දේනි මෙසේ ඇති කල්හි, මෙහෙම වෙනකොට කරුණු සංසිදී ගියායකට නම් වෙයි. දැන් බලන්න සාරි, මෙයා එවලි මීමසලා තියනවා නේ. සංසිදී ගියායකට නම් වෙයි, නොසංසිඳුණු කෙනෙකුට නම් නොවේ. ඡන්දයෙන්ම ඡන්දය ප්‍රහාණය කරන්නේ යන්නේ විය හැකි දෙයක් නම් නොවේ. අන්න එයාට තේරිච්ච හැටි. දැන් කිව්වා මේ පරණ පරම සැප, ඒ කියන්නේ සියලු දුක් ක්ෂය කිරීම සලකාගෙන, යහපත සලකාගෙන තමයි මේ තෘෂ්ණා ඡන්දේ නැසීම පිණිස තමයි අපි ඉර්ධිපාද වැඩ මේ භාග්‍යතුන් වහන්සේගේ බඹසර වසන්නේ කිව්වා. කරන්න ඕනේ මොකද්ද? එහුවම කිව්වා ඡන්ද ඉර්ධිපාදේ. ඊට පස්සේ වීරි ඉර්ධිපාදේ. ඊට පස්සේ චිත්ත ඉර්ධිපාදේ, විමංස ඉර්ධිපාදේ. ඉතින් ඒ කිව්වට පස්සේ මෙයා කල්පනා කරගත්තා, දැන් ඡන්දයෙන් ඡන්දේ දුරු කරන්න හදා. එයා කියන එක කරන්න බෑ කියලා. සංසිඳුණු කෙනෙකුට නම් මේක
තේරෙයි කියනවා. නමුත් මේ නැති කෙනෙකුට කොහොමද මේක නොවේ, නැති කෙනෙකුට නෙවෙයි මේක වෙන්නේ, නමුත් කොහොමද මේක වෙන්න බැරි දෙයක් කියනවා. එතකොට ආනන්ද ස්වාමීන් කියනවා, එහෙනම් බ්‍රාහ්මණේ මම ඔබෙන් අහන්නම් කියනවා. ඔබට මේ ආරාමයට එන්න ඕනේ කියලා අපිට කාලේ ලැබෙනවා ස්වාමීන්, අපි ටක් ගහලා ඒක මේවා කරමු. අපිට මේ කෙටියෙන් ඔබට මේ ආරාමයට එන්න ඕනේ කියලා කැමැත්ත තිබ්බදා ස්වාමිනී තිබුණා. ආවට පස්සේ කැමැත්තට මොකද වුනේ? ස්වාමිනී කැමැද සංසිඳුණා. දැන් ආවට වැඩි කරන්න කැමැත්තක් තියෙනවා මුලින්. කරාට පස්සේ ඉවරයි. ඊට පස්සේ ආන ඔබට මේ ආරාමයට එන්න ඕනේ කියලා වීරියක් තිබ්බදහන. වීරියක් කළාද නැද්ද අහන. ස්වාමිනී මම වීරිය කළා කියන. ඇයි ඇවිදගෙන එන්න ඕනේ? ඒ පාරවල් ඔසේ එන්න ඕනේ. වීරිය කරන්න ඕනේ තමයි කටයුතු පැත්තකින් තියලානේ. එහෙමයි. ආවට පස්සේ එීම වීරිය කරන්න ඕනේ දහන. නෑ කියන. එහෙනම් ආවට පස්සේ වීරිය සංසිඳුණා. ඒ වගේම ඔබ මේ ආරාමයට එන්න ඕනේ කියලා ඔබට අදිෂ්ඨානය තිබ්බද නැද්ද? චිත්තය. ස්වාමිනී තිබ්බා. ඒ චිත්ත දැන් මොකද උනේ හව? අනේ ස්වාමීන් වහන්සේ, ඒ චිත්ත දැන් ආවට පස්සේ මගේ නැති වුණා, සංසිඳුණා කිව්වා. ඊට පස්සේ අනේ නැ ඔබ මෙහෙට එන්න නුවණින් සැලකුවාද නැද්ද? දැන් ඔබ එන පාර හරියද විමසමින් නෙමෙයි දාවේ හව. ඒ හිමයි කිව්වා. ඒ ආවට පස්සේ විමසීමට මොකද උනේ හව? සංසිඳුණායි කිව්වා. එහෙමයි. අනේ ලස්සනට කරුණු කිව්වා. එහෙනම් බ්‍රාහ්මණේ යම් භික්ෂුවක් රහද්ද ආශ්‍රයන් සේවයේ වේද, වැස නිම වූ බඹසර ඇත්තේද, කළ යුත්ත කරන ලද්දේද, කෙලෙස් බර පසකින් බහා තබන ලද්දේද, අනුපිළිවෙලින් පැමිණි උත්තම මාර්ගය ඇත්තේද, සේ වූ භව සංයෝජන ඇත්තේද, මැනවින් දැන කෙලෙසුන්ගෙන් නිදහස් වේද, ඒ රහත් භික්ෂුවට පෙර අරහත්වයට පත්වීම පිණිස යම් ඡන්දයක් තිබුණේද? එහෙනම් ඒ වගේම තමයි. දැන් ඔබට මෙහෙට එන්න තිබ්බ ඡන්දයක් ආවට පස්සේ සංසිඳුණා. ඒ වගේ තමයි අරහත්ත්වයට පත් වෙන මේ ලස්සන පරියයන් ටිකකින් විස්තර කරනවා නිවන. ඒ පත් වෙන යම් ඡන්දයක් අරහත්ත්වයට පත් වෙන කලින් තිබුණේද? ආන් ඒ ඡන්දය මොකද වුනේ? අරහත්ත්වයට පත් වීමෙන් පසු ඒ ඡන්දය සංසිඳී ගියේ. දැන් ආය ඡන්දයක් නැහැ අරහත්ත්වයට පත් වෙන්න ඕන කියයි. තමන්ගේ අරමුණට තමන් ගිහිල්ලා ඉවරයි. අන්නේ ඡන්දයෙන් ඡන්දය සංසිඳිලා ගියා. ඊළඟට ඒ අරහත්ත්වයට පත් වෙන්න යම් වීරියක් කළේද? එහෙමයි. යම් වීරියක් කළේද? එයා යම් දවසක අරහත්ත්වයට පත් වුණාද? එදා ඒක සංසිඳුණා. ආයෙ කරන්න වීරියක් නැහැ. එහෙනම් අන්න ඔබ මේ ආරාමයට එන්න ඔබ වීරිය කරා. ආරාමයට ආවට පස්සේ ඒ අදාළ අරමුණට ආවට පස්සේ වීරිය සංසිඳුණා. ඒ වගේ අරහත්ත්වයට පත් වෙන්න වීරිය කරනවා. නමුත් ඒ කෙනා අරහත්ත්වයට පත් වුණාට පස්සේ ඒ කරන්නා වූ වීරිය සංසිඳෙනවා. ඊට පස්සේ ඔබට අදිෂ්ඨානයක් තිබුණා මෙහෙට එන්න. ඒ වගේම තමයි අරහත්ත්වයට පත් වෙනවා කියලා යම් කෙනෙක් අදිෂ්ඨාන කරගෙන මේ මාර්ගයේ වැඩෙනවා. එතකොට යම් දවසක ඒ අරහත්ත්වයට පත් වෙනාද එයාගේ අදිෂ්ඨානෙ සංසිඳෙනවා. එයා යන්න ඕනේ ආරාමයට ගිහිල්ලා ඉවරයි. අර ආරාමයට එන්න ඕනේ කියලා ඔබට හිතුණා. ඒ අදිෂ්ඨානය පැවතු ආවට පස්සේ සංසිඳුණා වගේ. ඊට පස්සේ කියනවා යම් නුවණින් විමසීමක් තිබ්බද අරහත්ත්වයට පත් වෙන්න මේ මාර්ගයේ වැඩිමක් තිබුණාද විමසීම? සෝසුයයම ඒක සංසිඳුණා. ඇයි? අරහත්ත්වයට පත් වීම තුල. එතකොට අන්න ඔබ මෙහෙට සෝසු ආවා පාර හොය හොයා. මෙහෙට ආවට පස්සේ ආයේ ඔබට පාර වෙන දෙයක් නෑ. ඒ වගේ සංසිඳුණා කියන. එතකොට බ්‍රාහ්මණයාගෙන් අහන බ්‍රාහ්මණේ ඒ කිමයි සිතන්නේද? මේසේ ඇති කල්ලි සංසිදී ගියායෙකුට නම් වෙයි. නොසංසිඳුණු කෙනෙකුට නම් නොවේද? එහෙනම් සංසිඳුණු කෙනෙකුට මේ කාරණේ තේරෙන්නේ නැද්ද? තේරෙනවා. සංසිඳිච්ච නැති කෙනෙකුට නෑ. ඇයි? තාම යාට කැමැත්ත තියෙනවා. එහෙනම් කැමැත්තෙන් කැමැත්ත ප්‍රහාණය වුණා කියලා යාට වැටහෙන්නේ. එහෙමයි. යම් දවසක යාගේ කැමැත්ත ප්‍රහාණය වුණා කියලා යාට වැටහෙන්නේ ඒ අදාළ අරමුණට ගියාට පස්සේ. ඉතින් ඊට පස්සේ ඒ කාන්තේම වත් ආනන්ද ආශ්චර්යයි. මේ මෙසේ ඇති කල්ලි සංසිඳී ගිය කෙනෙකුට නම් තමා මේක සිද්ධේ. ප්‍රසංසිඳුණු කෙනෙකුට නම් මේ කාරණේ තේරෙන්නේ නෑ තමා. ඉතින් ආනන්දයන් ඉතා මනහරයි. ඉතින් බොහෝම හොඳ යටට හරවපු දෙයක් උඩ අතට හැරෙවා වගේ, මේ නොදන්නා කෙනෙකුට මග කියලා දුන්නා වගේ, අඳුරේ තෙල් පහනක් දැල්වා වගේ ඔබ වහන්සේ මට ධර්මය හොඳට කියලා දුන්නා. ඉතින් ඒ ධර්මය කියන්නේ මෙයා ඇල්ලුවා සාන්න. මට තේරුණා මේ බ්‍රාහ්මණයා. ඔන්න බ්‍රාහ්මණයා කියලා අද පටන් දිවි හිමියෙන් මම තෙරුවන් සරණ ගිය උපාසකෙක් ලෙස පිළිගන්නාසේක්වා කියලා කියා සිටියා. ඒ කියන්නේ යාට දිවි හිමියෙන්. ඒ කියන්නේ එයාගේ සමස්ත ඒ තාක් තිබ්බ දෘෂ්ටි ඔක්කොම ඉවර කරලා අවබෝධයෙන්ම තෙරුවන් සරණේ පිහිටියා. හොඳමයි පින්නස් සවන්නා. අද දවසේ අපි සූත්‍ර දේශනා තුනක් ඒ කතා කළේ. මොග්ගල්ලාන සූත්‍රයත්, ඒ වගේම මහිද්දික සූත්‍රයත්, මේ බ්‍රාහ්මණ සූත්‍රයත්. මොග්ගල්ලාන සූත්‍රයත් මහිද්දික සූත්‍රයත් කියවනේ භික්ෂුවක් ශ්‍රමණෙක් බ්‍රාහ්මණෙක් මහා අනුභව වෙන්නේ, මහා ඍදිමත් වෙන්නේ සතර ඍදිපාද මනාවකට වැඩුව නිසා කියලා. එහෙමයි. දැන් අවසාන වශයෙන් කතා කළ බ්‍රාහ්මණ සූත්‍රයේදී
තෘෂ්ණා ඡන්දේ ප්‍රහාණය කරන්නටත් මනවින් දුක් ගෙවා දමන්නටත් අරහත්ත්වය කරා යන්නටත් සතර ඉරිදිපාද වැඩිය යුතු බව වැඩිවීමෙන් ඒ සම්පූර්ණ වන බව පින්නත ආනන්ද ස්වාමීන් වහන්සේ වදාළ පින්නත ආනන්ද සානද විග්‍රහ කළ දේශනාවක් අපි ඇහැව්වේ උන්නා බ්‍රාහ්මණයත් එක විච්ච කතා බහක් නේද සනස. එහෙම පින්නසන. අතර හැම එකකින්ම අපිට ගම්ම්‍ය වෙනවා, හෙලිපෙහෙලි වෙනවා. අපේ යම්කිසි කෙනෙක් දුක නිදාස් වෙන ගමන කරා යද්දි එයාට ඡන්දය ඕන, කැමැත්ත ඕනයි සඳහා, වීරිය ඕනයි සඳහා, ඒ වගේම අදිෂ්ඨානය ඕන අරහත්ත්වයේ පිණිස, දුක නිදාසීම පිණිස, ඒ වගේම සොය සොයා යෑමක්, විමස විමසින් යෑමක් ඕන. මේන් මේ දේවල් වලින් යම් දෙයක් එක්කෝ කැමැත්ත, එහෙම නැත්නම් වීරිය, එහෙම නැත්නම් අදිෂ්ඨානය, එහෙම නැත්නම් මේ සොය සොයා යන මේ එකක් බලවත් වෙලා හිතේ එකඟ බව, චිත්ත සමාධියක් එකඟ බවක් උපදවාගෙන සතර සම්‍යප්පදාන වීරිය තුලින් අකුසල් බැහැර කරමින්, කුසල් වැඩමින් මේ අරහත්ත්වය කරා යන්නේ. ඒ ගැන තමයි හොඳට මේ තේරුම් ගන්න තියෙන්නේ මේ දේශනා කතා කරද්දි, අහද්දි, සාකච්ඡා කරද්දි. ඉතින් ඒ නිසා පින්වත් ස්වාමීන් වහන්සේ, ඒ උතුම් ඉතාම අනගි භවණීය දේශනා සාකච්ඡා කරමින් මේ ගෞතම බුදුසසුනේ පින්වත් ස්වාමීන් වහන්සේ සමගින් අපි උතුම් ධර්ම සාකච්ඡා මේ පිනක් රැස් කළා. ඉතින් ඒ රැස් කළා වූ පින අපි හැම දිනාටම අනුමෝදන් කරමු. මේ ගෞතම බුදුසසුනේ ශ්‍රද්ධා මාධ්‍ය තුලින් ලෝට දහම් පණිවිඩය රැගෙන යන හැම දිනාටමත් ශ්‍රද්ධා මාසික ධර්ම දාණයට අනුග්‍රහ කරන පින්තුන්ටත් අපි පින් දෙමු. දෙවියන්ට, මිනිසුන්ට, ඒ වගේම ලොකු ස්වාමීන් වහන්සේ ඇතුළු සිරි ස්වාමීන් වහන්සේලාට අපි හැම දිනාටම මේ අති ගාම්භීර සතර ඍද්ධිපාද හොඳින් තේරුම් අරගෙන, ඒ ඍද්ධිපාද දියුණු කරගෙන, බෝධිපාක්ෂික ධර්ම සියල්ලම 37ම ගොනු කරගෙන, සුන්දර ආර්ය අෂ්ටාංග මාර්ගය සම්පූර්ණ කරගෙන සියලු දුක නිදහස් වෙන්නටම හේතු වාසනා විත්වා. සාදු සාදු සාදු. සම්මා සම්බුද්ධෝ වතසෝ භගවා. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ. සුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝති. සාදු සාදු සාදු.